මට ගොඩක් ටිකක් දෙනවා විතරයි. භූමියේ දෝෂද්ද, පෞලි ප්‍රශ්නියක්ද, වෙළඳ ව්‍යාපාරයක්ද, ලෙඩක් දුකක් කරදරයක්ද, ඒ මොනවත් මට කියන්නේ නැහැ. මට බුලත් දෙනවා විතරයි. ඉතින් මම කියන්න ඕනේ. එයාගේ ප්‍රශ්නේ මම කියන්න ඕනේ. එහෙම කියන්නේ කොහොමද? එහෙම මම කියනවා. ඉතින් මට කියන්න පුළුවන්. කොහොමද කියන්නේ? මට කියන්න මට තියෙන බලයක්. ඒ කියන්නේ කොණ්ඩ කඩාගෙන මේ වල් හැමදේම. මට එහෙම කරන්න අවශ්‍ය නැහැ. මේස උඩ තියලා මේ මේසෙම උඩ තියලා අපි වතුර එකක් දරලා දාන්න නැතුව, ලිපක් නැතුව, ගෑස් නැතුව වතුර එක උණු කරලා ඕගලන්ට පෙන්නුවා. නීච කුල යක්තනි මේ නරලවට කිලි කරන්නයි කියා කිලි කඩක් ඇදගෙන කිලි වතක් පොරවාගෙන කිලි සැලියක් විස්නානය කරගෙන වැදෑ මහත් අටින් දැහැගෙන ඊශ්වර මහේස්තර දෙවියෝ ගුවන්න පටන් කීකී කියා ගුවන්න පටන් ගත්තනේදී කතරගම කන්දස් ස්වාමීන් වහන්සේලා වේලා ඉද බිම දමා කි දුප්පත් කෙනෙක් මෙතෙන්ට එක්කවොත් එයා පෝස්ට් එක කළා මෙතනින් යවන්න බැහැ. සල්ලි නැති මිනිස්සෙක්ට ඔය ඔබතුමීගේ බලේ පාවිච්චි කළා එයාට සල්ලි ලැබෙන එයා ධනවතෙක් කරන්න බැයිද පුළුවන්. දුක් මහන්සියෙන් හම්බ කරන මුදල ඉතුරු වෙන්න පවතින්න අරකට මේකට වියදම් නොවෙන්න ඉතුරු වෙන්න යමක් කරලා දෙන්න පෙන්න දෙන්න පුළුවන් මම ඒක කියන්නම් තමාලා කරන්න එච්චරයි මම කියන්නේ. ඒ කියන්නේ නොමිල මේක දෙනවද? ඒක නොමිල දෙනවා. මේ විදිහට කෙදි හතක් ගන්න ඕනේ. එකයි දෙකයි නිකම් පොල් කෙන්දි හයක් කරන් මේ පොල් තව පොල් කෙන්දෙන් ගෙට කෝ සල්ලි ලැබෙන්නේ නැහැ. ඕක මොකක් හරි දෙයක් මේකට කරන්න චුට්ටක් ඉන්නකෝ පෙන්නනකම්. ඕන් ග්‍රීන් නමෝ කට්ටු කට්ටු යෙස්සා. මේ පොල් කෙන්දි හයක් අරගෙන තව පොල් කෙන්දකින් ගැට ගැහුවයි කියලා අපේ සල්ලි ඉතුරු වෙනවා නම් මොනවා කරන්න බෑ. එහෙනම් පොල් කෙන්දි වලින් ගැට ගහ මිදි. Tamanට දෙනවා නින්න. Tamanට තමයි දෙන්නේ. මට තමන්ගේ වියදම මේ මොද නැතුව බොන්නේ නැතුව බෙහෙත් හේත් ගන්න නැතුව හැමදේම කරන්නේ නැතුව මේක ඉතුරු වෙනවා නෙවෙයි මම කියන්නේ. මේක ඉවරයක් වෙන්නේ නැද්ද? ඔබතුමීට දැනෙන විදිහට මේක ඉවර වෙන්නේ කවද්ද? මේක මේ විදිහටම මේ දැන් තියෙන ආකාරයටම 2025 වෙනකන් තියෙනවා. මේ බරපතල ප්‍රකාශයක් ඔබතුමී කරන්න. මේවා බොරු මොනවද මේ ගුරුකම් කියන්නේ කියලා මේ රැල්ලට කියාගෙන පිටසක් මේ කමෙන්ට් අස්සේ දානවනේ. කමෙන්ට් අස්සේ එන අය ලොකු ඇඩ්ඩෝ. හැබැයි මේ වගේ දෙනට ඇවිල්ලා බලන්න. ඇත්ත කියවෙනද කියලා බලන්න. කියවෙන්නේ නැත්නම් වීඩියෝ එකක් කරන්න කියලා දාන්න. මියා කලිෆා කියලා නිලියා. මට යාළු කරලා දෙන්න කිව්වොත් මම ඔබතුමී මොකද්ද කියන්නේ? මෙහෙමයි. එයාගේ උනත් ඒක උනත් මට කරන්න බැරි නෑ. ඉතින් ඕගොල්ලෝ මේ ළඟ ඉතමත් මෑත කාලේ අපි අලුතෙන් වීඩියෝ එකක් කරන් ආවා රජනී පණ්ඩිත අපේ ගුරු මෑණියෝ ගැන. ඒ වීඩියෝ එක බලලා ඒ වීඩියෝ එකේ අපි මහා හාස්කමක් මෙතුමිය කළා පෙන්වන අපේ මෑණියෝ මේ මේස උඩ තියලා මේ මේසෙම උඩ තියලා අපි වතුර එකක් කිසිම දර දාන්න නැතුව ලිපක් නැතුව ගෑස් නැතුව වතුර එක උණු කරලා ඕගලන්ට පෙන්වුවා. ඉතින් මේක බලලා ගොඩ දෙනෙක්ට හිතා ගන්න බැරුව වික්ෂිප්ත වෙලා බය වෙලා පුදුම වෙලා ඇත්තටම මෙහෙම දේවල් කරන්න පුළුවන්ද මට කතා කරලා ඇහුවා මෑණියෝ. මේ කිසිම දෙයක් පිළිගන්නේ නැති විද්‍යාව විතරක් විශ්වාස කරන මිනිස්සු මට කතා කරලා ඇහුවා කොහොමද මේ දේ කළේ කොහොමද කරන්නේ. මම ඉතින් මම දැක්කෙත් ඔබතුමිය දැකපු දෙයමනේ. මේ මේසුර තියලා කලයක් තිබ්බ මේක වතුර උණුවා. අන්න ඒ දේ ගැන මිනිස්සු ගොඩාක් උදුමින් මාත් එක්ක කතා කරලා. ඉතින් මේ දේ ගැන නැවතත් ප්‍රශ්න කරන්න මේ දේ ගැන නැවතත් අහන්න මෙතුමියකින් අපේ ගොඩක් දෙනෙක් ප්‍රශ්න අහලා තිබුණා. අනේ මෙතුමිය නම් හොඳයි, මෙතුමිය ඇත්තම දක්ෂ කෙනෙක්. අන්න ඒ ප්‍රශ්නවලට උත්තර හොයාගෙන නැවතත් මට මේ නුවරට ආයි එන්න වුණා. ඉතින් ඔබතුමිය ආයිබෝන් කියලා පිළිගන්න අපේ අලුත් වීඩියෝ එකට. ඉතින් කොහොමද මේ දවස් ටිකේ අපේ කලින් වීඩියෝ ප්‍රතිචාර ලැබුණාද? ඔබතුමියත් එක්ක ගොඩක් අය කතා කළාද? ප්‍රතිචාර ලැබුණාද අපි? ප්‍රතිචාර හොඳට ලැබුණා. බොහෝ අය කතා කරා. කතා කරලා මොකද කිව්වේ? මේක කලේ කොහොමද වුණේ? අහනවා ඉතින් සමහරු අහනවා ඉතින් ඕන් තරම් මේ කොහොමද කියලා. ඉතින් මම කියනවා ඉතින් කරන විදිහ ඉතින් ඔයාලට මේ කිව්වට තේරෙන්නේ නැහැ. ඒක මන්ත්‍ර ගුරුකම් මන්ත්‍ර බලින් කරන දෙයක් කියලා මම කියනවා ඉතින්. ඔව්. ඉතින් ගොඩ දෙනෙක් අපේනුත් අහලා තිබුණා මෙහෙම කරන්නේ කොහොමද කියලා. ඒ බොහෝ දෙනෙක් අහලා තිබුණා දැන් එහෙම දෙයක් කළා ඔබතුමියගේ බලය ඔබතුමිය පෙන්නුවනේ. බැයිද ඒක ප්‍රායෝගිකව දෙයකට යොදවලා බලන්න. ඒ කියන්නේ දුප්පත් කෙනෙක් මෙතෙන්ට එක්කවොත් එයා පෝස්ට් එක කළා මෙතනින් යවන්න බැයිද? එහෙම නැත්නම් සල්ලි නැති මිනිස්සෙක්ට ඔය ඔබතුමියගේ බලය පාවිච්චි කළා එයාට සල්ලි ලැබෙන එයා ධනවතෙක් කරන්න බැයිද කියලා අහලා තිබුණා. එහෙම කරන්න බැයිද? පුළුවන්. ඒ තරම් හම්බ කරන දුක් මහන්සියෙන් හම්බ කරන මුදල් සමහරු දැන් අද දක්ෂයක් වෙනවත් හෙට උදේ වෙද්දි නෑ. ඒක හට මෙහෙට මොන විදියට හරි ඒක මේ යොමු වෙනවා. ඉතුරු වෙන දෙයක් නෑ. ඒ වගේ ගොඩක් අයට එහෙම තියෙනවා. ඒ මුදල ඒ කියන්නේ තමයි හම්බ කරන මුදලට වඩා වියදම වැඩි. වියදම වැඩි. ඒ මුදල හම්බ කරන දුක් මහන්සියෙන් හම්බ කරන මුදල ඉතුරු වෙන්න ඒක පවතින්න එතන තියෙපු තැනින් කොහාටවත් අරකට මේකට වියදම් නොවෙන්න ඉතුරු වෙන්න යමක් කරලා දෙන්න පෙන්න දෙන්න පුළුවන් මම ඒක කියන්නම් තමාලා කරන්න එච්චරයි මම කියන්නේ. ඒ කියන්නේ නොමිලේ මේක දෙනවද? ඒක නොමිල දෙනවා මම. ඇත්තටම ලොකු අවස්ථාවක් ඔයගොල්ලෝ හැමෝටම මෙතුමිය ඒ කියන්නේ අපි හම්බ කරන සල්ලි අපි හම්බ කරන තුට්ටු දෙක ඉතුරු කරගන්න විදියක් ඒ වගේ දෙයක් ලොකු දෙයක් නේ අපි වගේ අය. ඒක නිසා මෙතුමියකින් අපි අහගමු කොහොමද ඒ දේ කරන්නේ කියලා. ඔයගොල්ලෝ ලොකු අවස්ථාවක් කීඩේක අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න. කොහොමද මේ නිවේදේ කරන්නේ? ඒ දේ කරන්නේ අලුතෙන් ගහෙන් කඩපු අලුතෙන් පොල් ගෙඩියක් ගන්න ඕනේ. පොල් ගෙඩියක්? පොල් ගෙඩියක්. පොල් ගෙඩියේ ලෙල්ලෙන් ගන්න තියෙන්නේ මම පෙන්නන්නම්. ඒ කියන්නේ පොල් එක්ක මේ ගුරුකම් වල ලොකු සම්බන්ධයක් තියෙනවා. අපි හැමදේකටම පොල් ගෙඩියකින් දෙ ගන්න ඕනේ. ලෙල්ලෙන් ගන්න කෙඳි හතක්.
ඒ අලුත් පොල් ගෙඩිය ලෙලි ගහලා එවල මේකෙන් කේදි හතක් ගන්න ඕනේ ඔබතුමිය මේ දේවාලේ නේනත් ඔය උපක්‍රමයේ කෙම ලබා දෙන්න ඇති මම දැක්ක මේසට තියලා තියෙනවා ඔබතුමිය මම ලබා දීලා තියෙනවා සෑහෙන අයට කරලා තියෙනවා ඒගොල්ලෝ गेट गांडोनी मंत्र ඒ මන්ත්‍රේ 108 වරක් කියන්න ඕනේ 108 වරක් 108 වරක් අපි පොඩ්ඩක් කියලා පෙන්නමු මන්ත්‍රේ ඕං ග්‍රීන් නමෝ කට්ටු කට්ටු යෙස්සා ඒ වගේ කියන්නේ 108 වරක් 108 වරක් කියලා ඊට පස්සේ මොකද්ද කරන්නේ කියලා මේක තියන්නේ තමුන් මුදල් පසුම්බියක් ඉතුරු කරන ලාච්චුවක් හරි තුකක් හරි තියනවනේ ඒ ලාච්චුවේ මේක තියලා තියන්න ඕනේ මොකද්ද වෙන්නේ තමන් ඉතුරු කරන හම්බ කරන මුදල ඉතුරු වෙන්නේ වෙන දෙයක් නෙවෙයි අරක ඉතුරු වෙන්නේ අද ගත්තා හෙට ඉවර වෙන්න නෙවෙයි අද ගත්තා ඒක තියේ ඒක මොනවටවත් වියදම් වෙන්නේ නැහැ. හොරු ගන්නෙ නැහැ අරක වියදම් වෙනවනේ. අරක වියදම් වෙනවට මේක මම කියන්නේ. ඔව්. ඒක අර අරවට මේවට යොමු වෙනවා. කෙනෙක් කියන්න පුළුවන් මේ වගේ දේවල් විශ්වාස නොකර නැයි ඕන තරම් ඉන්නවනේ කෙනෙක් කියන්න පුළුවන් මේ පොල් කෙන්දි 6ක් අරගෙන තව පොල් කෙන්දකින් ගැට ගැහුවයි කියලා අපේ සල්ලි ඉතුරු වෙනවනම් මොනවා කරන්න බැයිද? එහෙනම් පොල් කෙන්දි වලින් ගැට ගහ මිදී කියලා කියන්න තිබුණා. මේකෙන් මොකද්ද කරන්න පුළුවන්? ඇයි මේකේ සල්ලි ඉතුරු වෙන්නේ? මොකද්ද මේකේ හේතුව? මේ පොල් කියන්නේ වටිනා දෙයක්. කප්රුක පොල් ගෙඩියෙන් ලෙල්ලෙන් කෙන්දෙන් කූරෙන් හැම දෙයක්ම ඔය සියලු සැප සම්පත් ලබා දෙන කීයක ලබා ගන්න ඔය සියලු සැප සම්පත් ලබා ගන්න පුළුවන් මේ දෙයක් නේද ඒ නිසා තමයි මේ කෙන්ද ගත්තේ පොල් කෙන්ද ඉදුල් නොවිච්ච පොල් කෙන්ද ඒකට සමහර මන්ත්‍රේ කියන්න ඕනේ 108 වරක් දින කීයක් යනකොට මෑණිය මේකේ ප්‍රතිඵල එනවද මේක සති 2 සති 3 මාස යනකොට Tamanට Tamanගේ මුදල් ඉතුරු නොවෙන මුදල් තමන්ගේ ඒ දේවල් තමන්ට ඉතුරු වෙනවා ධනය ඉතුරු වෙනවා ධනය පිට යන්නේ තමන්ට දැනෙනවා ඒක දැනෙනවා තමන්ට දැනෙනවනේ ඉන්න තමන්ට තමයි දැනෙන්නේ මට තමන්ගේ වියදම අඩු වෙන්නේ නැහැ තමන්ගේ වියදම ඒ විදිහටම තියෙද්දි තමන්ගේ මේ මුදල් නැතුව බොන්නේ නැතුව බෙහෙත් හේත් ගන්න නැතුව හැමදේම කරන්නේ නැතුව මේක ඉතුරු වෙනවා නෙවෙයි මම කියන්නේ මොන දේ කළත් සියලු දේවල් කරලා තමන්ගේ ඉතුරු කරන්න ඕනේ කොටස ඉතුරු වෙනවා මේක විශ්වාස නොකරන ඇයට කට වචනින් කියන්න එපා. දැන් මෙතුමිය පැහැදිලි කරලා කිව්වනේ. ඒ නිසා මේ දෙක කරලා බලන්න. උදාහරණයක් විදිහට මාසයක් මේ දෙක කරලා බලන්න. මාසයක් කියන දේ ලොකු කාලයක් නෙවෙයි. ඕගොල්ලන්ට ධනෙ ක්‍රෙස් කරගන්න කියන අවශ්‍යතාවය තියෙනවා නම්. ඒ නිසා මාසයක් මේ වෙනුවෙන් මේ දෙක කරලා මේ මහන්සි වෙන දෙයක් නෑනේ. මේ පොල්කෙන් දිහායි තව පොල්කෙන් දෙකකින් ගැටගව තමන්ට අවශ්‍ය දැනින් මේ මන්තර 108 වරක් කියලා තියන්න තියෙන්නේ. තියලා බලන්න මාසයක් විශ්වාසයෙන් කරලා බලන්න. ඔව්. තමුන්ගේ මුදලක් ඉතුරු කරන තැනක් තියෙනවනේ. ඔව්. මුදල් පසුම්බියක් ඉතුරු කරන තැන. එතන මේක තියන්න. මේක තියලා බලන්න මාසයක් සතිය සති 2 3 සති 3 මාසෙ යනකොට කොහොමද කියලා චුට්ටක් බලන්න ඔව් ඒ මාසෙ යනකොට අනිවාර්යෙන් ප්‍රතිඵල තියෙනවා මාස දෙකක් යනකොට 3 යනකොට අවුරුද්ද යනකොට තව වැඩි වෙනවා ඒ විදිහට ඔව් අන්න ඒ විදිහට බලන්න ඒ විදිහට තමයි සල්ලිකාරයෙක් වෙන්නේ ආන්න මාසෙන් කෝටිපතියෙක් වෙන්නේ නැහැ මේකින් මාසෙ යනකොට තමන් ඉන්නවා සාමාන්‍ය මාස දෙක යනකොට 3 4 5 අවුරුද්ද යනකොට තමන් ඉන්නවා උපරිම මට්ටමේ දවසෙන් දෙකෙන් කෝටිපතියෙක් වෙන්න නම් එක්ක ගෙවල් හරි බැංකුව හරි කඩන්න ඕනේ මේ වගේ කියන්නේ දෙයක් කරනවා නම් ඒක ක්‍රමානුකූලව දිනු වෙන දෙයක් කරන්න ඕනේ මේක කරලා බලන්න මම නොමිලේ දෙන දෙයක් ඔව් ඒක නොමිලේ දෙන්නේ ඒ නිසා මේක කරලම බලන්න කොහොමද කියලා මාසයක් යනකොට මාසෙ දෙක තුන යනකොට තමන් ගොඩ මේක බොහොම ස්තුතියි ඔබතුමනි මේ වගේ දේවල් අපේ මිනිස්සුන්ට ලබා දෙනවට මෑණියෝ ගොඩ දිනෙක අපෙන් අහලා තිබුණා ඔබතුමිය දැන් වශීගුරුකම් ගැන අපිත් එක්ක ගොඩාක් කතා කරලා තිබුණානේ ගොඩ දිනෙක අහලා තිබුණා වශීගුරුකම් කරලා දෙන්නේ එකතු කරන්නේ මේ දේවල් කරන්නේ ඒ වගේ දැන් වැඩ කරන මිනිස්සු තමන්ගේ ව්‍යාපාරික කරන අය තමයි ගොඩාක් මේක ගැන කතා කරලා අහලා තියෙන්නේ තමන් ගාව වැඩ කරන මිනිස්සු ඒගොල්ලන්ගේ ප්‍රශ්න මොනවා හරි වෙන්නේ නැති වැඩ කරන්නේ කාලයක් කරන් දෙන්නේ නැහැලු මාසෙ ඉන්නවලු යනවලු ඇවිල්ලා ට්‍රේනින් එක ඉවරලා පුහුණු වෙනකන් ඒගොල්ල පුහුණු කරනවලු වියදම් කරලා ට්‍රේනින් ඉවරලා යනවලු යන්න ඒක නැත්තම් මාසයක් ළඟ ඉඳලා යනවලු මේ සේවකයෝ ළඟ තියාගන්න අපෙන් 6-7 දෙනෙක්ව මේක අහලා තිබුණා
සේවකව ළඟ තියාගන්න සේවකයන්ට වශීකුරුකමක් කරලා තියාගන්න වෙයි. කියන්නේ ඒක අර ආදර වශීයක් නෙවෙයි. සේවකව තමන්ට බන්ධනය කරලා හරි තමන් ගාව වැඩ කරගන්න තැනට වැඩ කරගන්න පුළුවන්ද කියලා. ඔව් වශී කිව්වහම වශී තියෙනවා රාජ වශී, ස්ත්‍රී පුරුෂ වශී, වශී ගොඩක් තියෙනවා. ඒ වශී ඒකත් දැන් ඔය සේවකව ළඟ තියාගන්නත් කැඩෙන්නේ නැති වෙන්න එක දිගටම ඉන්න සදාකාලික මේ රැකියාව මෙතනින් නොයන්ඩ ඒකටත් වසියක් තියෙනවා. ඒ තැනට හොරබරු වංචා නොකරන්න. නොකරන්න එතන තමන්ගේ ආයතනයක් විදිහට වැඩ කරගෙන යන්න. මේක තමන්ගේ මේක මගේ ආයතනෙ කියලා අදහස ඇති කරගෙන එතන හොර වැඩ නොකර හරියට වැඩ කරගෙන යන්න ඒකටත් වසී තියෙනවා මල්ලක. ඒක ස්ත්‍රී පුරුෂ වසියක් නෙවෙයි ඈ. ඒ වසිය වෙනයි. ඒකටත් වෙනම වසියක් තියෙනවා. දැන් එහෙම කළොත් දැන් සේවකයා තමන්ට තියාගෙන තියාගෙන දැන් ඇති කාලයක් යනවනේ ඉවත් කරන්නත් පුළුවන්ද මේක ඒගොල්ලන්ට දෙවළුව නැගිට ප්‍රශ්නයක් මම මේ ඔබතුමින් අහන්නේ ඇති කරනවා වගේම නැති කරන්නත් පුළුවන් ගන්නවා වගේම යවන්නත් පුළුවන් ඇති කිරීම සහ නැති කිරීම දෙකම දැනගන්න එපා ඇති කරන්නත් කොයිකටත් ඇති කරන්නත් පුළුවන් නැති කරන්නත් පුළුවන් තියා රඳවා ගන්නත් පුළුවන් යවන්නත් පුළුවන් දැන් ඒ කෙනා දැන් ඒ ව්‍යාපාරිකයා හරි ඒ ආයතන ප්‍රධානියා හරි වෙන්න පුළුවන් එයා හිතුවොත් එහෙම දැන් සාමාන්‍ය ආදර වශයෙන් නම් ඔබතුමිය කියන්නේ ෆොටෝ දෙකයි නම් දෙකයි දෙන්න මම වැඩේ කළ දෙන්න දින හතක් ඇද්දි වැඩේ කරනවා කියලා ඔබතුමිය බාරනම් කළා සාර්ථක වෙලා තිනන මේ වෙද්දි දැන් ව්‍යාපාරයකට කෙනෙක් සේවකයෙක් එහෙම වශී කරලා ළඟ තියාගන්න ඕන නම් එයා මොනවද දෙන්න ඕන දැන් නම් දෙකයි ෆොටෝ දෙකයි දින මේක ආදර වශයෙන් නෙමෙයි නෙමෙයි එතකොට මෙහෙමයි දැන් ව්‍යාපාරයක් කරන සේවකයෙන්ගේ නම් ටික එතන ප්‍රධානියා දන්නවනේ ඔව් ඒ සේවකයාගේ නමයි දැන් එතන රඳවා ගන්න ඕන අපි කියමුකෝ මෙයා අදේන වැඩට හෙට එන්නේ අය අනිත් දෙනවා ඉන්නේ එහෙම එහෙම එයා ඉන්නේ මෙයා හැමදාම තියා ගන්න ඕනි කියලා අදහසට එහෙම කරන්න ඕන නම් එයාගේ නම එතකොට ඒ මේ සේව මේ මේ ආයතනේ මොකද්ද කරන රැකියාව ඒ ආයතනේ නම ඒ මේ ඒ රඳවා ගන්න ඕන කෙනාගේ නම එතකොට ප්‍රධානියාගේ නම ඒ ටික මට අවශ්‍යයි ඒ විස්තර ටික දෙනවා නම් වැඩේ කළා දෙන්න පුළුවන් වැඩේ කරන්න පුළුවන් මෙයා සාධාරණම තියලා දෙන්න පුළුවන් මට දින කීයක් යනවද දින 7යි මම දින 7යි ඕනම වැඩකට දෙන්නේ දින 7යි ලංකාවයි ලංකාවේ පිටර නම් තමයි පොඩි වෙනසක් වෙන්නේ විදරස් විදේශ රටවල තමයි ඉතින් 7ෙන් කරන්න අමාරුයි ඒක දවස් 21ක් මාසයක් විතර යන සමහර වෙලාවට ඒත් වැඩේ කරන්න පුළුවන් හරියට වැඩේ කරන්න පුළුවන් නමුත් දින 7 දෙන්න බැ ඉතින් ඔබතුමිය ගැන ගොඩව දෙනෙක් අපිට කතා කරන්නේ බහුතරයක් කියන්නේ රට රටවල ඉන්නේ නැහැ පිට රටවල ඉන්න තමයි ඔබතුමිය ගැන ගොඩක් කතා කරන්නේ ඇයි පිට රටවල ඉන්නේ නැට මේ තරම් ඔබතුමිය ලොකු මේ තරම් ඔබතුමිය අගේ ඇයි පිට රටවල ඇයට මෙහෙමයි ඉතින් ඒගොල්ලෝ මෙහෙමයි විදේශ රටවල දුක් විඳිනවා ගෑන ළමයි පිරිමි ළමයි ගෙවල් වලින් කරදර නැත්තම් ආදර සම්බන්ධතා ඇති කරගෙන ඒවා ප්‍රශ්න වෙලා අතරමං වෙලා ඒ වගේ අයට ඉතින් මම බොහෝට ඒගොල්ලෝ ඒ දේවල් වලින් නිදහස් කරලා දීලා තියෙනවා ඒතුළ ඉතින් කටින් කට ගියාම ඉතින් අර ප්‍රසිද්ධියක් ඇති වෙනවා ඒ නිසා තමයි ඔබතුමිය ගැන මේ තරම් මේ පිට රටවල ඉන්නේ කතා කරන්නේ හරි මෑණියේ මට කියන්න දැන් දැන් අද රටේල ඔබතුමිය මීට ගොඩ කාලට කලින් අපිත් එක්ක කියපු වීඩියෝ එකක කිව්වා මේ රටට භයානක විනාශයක් වෙනවා කියලා. දැන් ඒ විනාශය වෙලා තියෙනවා. අපේ මිනිසුන්ගේ නොසැලකිලිමත් කමෙන්ද. මේක ඉවරයක් වෙන්නේ නැද්ද ඔබතුමිය දැනෙන විදිහට මේක ඉවර වෙන්නේ කවද්ද? මේක මේ විදිහටම මේ දැන් තියෙන ආකාරයටම 2025 වෙනකන් තියෙනවා. 2025 වෙනකන්. 25 වෙනකන් තියෙනවා. මේ බරපතල ප්‍රකාශයක් ඔබතුමිය කරන්නේ. නමුත් අතරින් පතර තත්ති අඩු වෙනවා වැඩි වෙනවා අඩු වෙනවා වැඩි වෙනවා ඒ වගේ 2025 වෙනකන් තියෙනවා. ඒ කියන්නේ මිනිසුන්ට තවත් අමාරු කාලයක් තමයි උදා වෙන්නේ. අනිවාර්ය උදාරු අමාරු කාලයක් උදා වෙන්නේ. අඩු වීමක් කරනවා ආපහු වැඩි වෙනවා. අඩු වෙනවට වඩා දෙගුණයක් වැඩි වෙනවා. එහෙම එහෙම තමයි යන්නේ මේ වැඩේ. ඒ කරලා 2025 වෙනතෙක් මේක තියෙනවා. ඊට පස්සේ නැති වෙනවා. එතනින් එහාට මේ වෙනකොට ගොඩක් ප්‍රමාද වැඩි. මට කියන්න මෑණියෝ දැන් ගුරුකම් ශේෂ්ත්‍රයේ ඔබතුමිය මේ වශී ගුරුකම් කරන දේවල් ගැන අපි කතා කරලා තිනවා දැන් අපි කතා කළා දියුණුවට ධනලාභ ලැබෙන්න මොනවද කරන්න ඕනි කියලා මට කියන්නකෝ මේ භූමිය වල තියෙනනේ දෝෂ භූමිය වල තියෙන විවිධාකාර දෝෂ මේ වගේ දේවල්ට ඔබතුමියට මොනවද කරන්න පුළුවන් භූමි දෝෂයක් දැන් ගෙදරක තියෙනවා නම් අපි මේ භූමි දෝෂේ මොකද්ද කියලා හොයන්න ඕනි යනවා එතෙන්ට යන්නේ යන්නත් පුළුවන් ඇවිල්ලා මගෙත් එක්ක කතා කරලා යන්නතු බලන්න තරම් මෙතන බලන්න තියෙනවා ඔබතුම බලය තියෙනවද ඔව් එයා එනවා කෙනා එනවා අවශ්‍ය කෙනා එනවා මගේ භූමියේ දෝෂයක් කියලා මට කියන්නේ තේරුණාද මොකද කියන්නේ ඇවිල්ලා මට කියන්නේ මට බුලට් ටිකක් දෙනවා විතරයි භූමියේ දෝෂද පෞලි ප්‍රශ්නයක්ද ඒ මොකක් කියන්නේ කිසිම වෙළඳ ව්‍යාපාරයක්ද ලෙඩක් දුකක් කරදරයක්ද ඒ මොනවත් මට කියන්නේ මට බුලත් දෙනවා විතරයි ඉතින් මම කියන්න ඕනේ එයාගේ ප්‍රශ්නේ මම කියන්න ඕනේ ඒ කියන්නේ ඇවිල්ලා කෙනෙක් නිකන් හිටන් ඉන්නවා එයාගේ ප්‍රශ්නේ ඔබතුමිය කියන්නේ මම කියන්න ඕනේ එහෙම කියන්නේ කොහොමද එහෙම මම කියනවා ඉතින් මට කියන්න පුළුවන් කොහොමද කියන්නේ මට කියන්න මට තියෙන බලය ඒ කියන්නේ කොණ්ඩ කඩාගෙන එහෙම වල්ලා හැමදේම මට එහෙම කරන්න අවශ්‍ය නැහැ මට බුලට් ටික දුන්නා නම් මම කියනවා එයාගේ තියෙන ප්‍රශ්නේ එයා භූමියේ ප්‍රශ්නයක්ද
විවාහ ප්‍රශ්නයක්ද නැත්නම් තමන්ගේ ව්‍යාපාරික ප්‍රශ්නයක්ද ඉඩකඩන්ද මොනවාද ප්‍රශ්න නඩුහබද ඒ සියලු දේවල් ඒ තියෙන දේ මම කියනවා මේ වීඩියෝ එක බලලා ඔබතුමිය පරීක්ෂා කරන්න කෙනෙක් හිතලා මෙතෙන්ට ආවොත් ඔබතුමිය වැරදුනොත් ඒක මට ප්‍රශ්නයක් ඔබතුමිය මෙතෙන්ට ඇවිල්ලා කවුරු හරි එහෙම කෙනෙක් ආවොත් පරීක්ෂා කරන්න ඔබතුමිය ප්‍රශ්නයක් නැද්ද මට ඕන කෙනෙක් එන්නේ ඒ එන කෙනා එන්නේ මොකටද කියලා මම කියනවා මෙතෙන්ට එන්න දැන් මේ වීඩියෝ එක බලලා කමෙන්ට් කරන අයියලා ගොඩක් ඉන්නවනේ මේවා බොරු මොනවද මේ ගුරුකම් කියන්නේ කියලා මේ රැල්ලට කියාගෙන පිටසක් මේ කමෙන්ට් අස්සේ දානවනේ කමෙන්ට් අස්සේ එන අයිය ලොකු ඇඩ්ඩෝ හැබැයි මේ වගේ දෙනට ඇවිල්ලා බලන්න ඇත්ත කීවෙනද කියලා බලන්න කියවෙන්නේ නැත්නම් වීඩියෝ එක කරන්න කියලා දාන්න කමෙන්ට් දානවනේ අර මැති ඇමති ජනාධිපතිලාටත් කමෙන්ට් දානවනේ ඔව් ඔවා කමෙන්ට් ගණන් ගන්න බෑ එන්න මෙතනට ඇවිල්ලා මේ තැනට ආවත් ඕගලන්ටම දැනෙයි මෙතෙන්ට අඩිය තියනකොට මෙතන තමන්ගේ ඇඟට වෙනසක් දැනෙනවා කියලා. ඉතින් මම තාර්තන කරනවා මෙතෙන්ට එන්න අපිට එක එක දේවල් කියලා කමෙන්ට් අස්සේ වැඩ වෙන්න එපා. මෙතෙන්ට ඇවිල්ලා බලන්න. මෙතන මොනවද වෙන්නේ කියලා බලන්න. මේ තැන් ලකින්න. මේ දේවාලේ දකින්න මෙතෙන්ට ඇවිල්ලා ආශිර්වාද ලබා ගන්න තමන්ට මෙතන හොඳයි කියලා දැනෙනවා නම්. හරි. මෑණියන් මට කියන්න අවසාන වශයෙන් ඔබතුමිය මේ ගුරුකම් ශ්‍රේෂ්ඨය ඇතුලේ නොකරන දෙයක් නැහැ කියලා අපිත් එක්ක කියලා තියෙනවානේ. මේ දේවාල භූමියට ඇවිල්ලා ඔබතුමියගේ මේ පූජා භූමියට ඇවිල්ලා කිසියම් කෙනෙක් මේ අවුරුදු ගාන පුරාවට මුත් මිදෙන් සෑහෙන කාලයක්නේ මේ දේ කරන්න වෙලා අවුරුදු 20න් විතර මේ ශේෂ්ඨට ඇවිල්ලා දැන් සෑහෙන කාලයක්නේ මේ කාලය පුරාට මෙතෙන්ට ඇවිල්ලා රාජනී පණ්ඩිත් ගුරුමෑණියන්ගේ ගුරුකන්නම් මට හරි ගියේ නැහැ මට ඇල්ලුවේ නැහැ මන්ට කරපු වැඩේ හරි ගියේ නැහැ කියලා ගිහිලා තියෙනවද නෑ ඒගොල්ලෝ ම කවදාකවත් එහෙම වෙන්නේ නැහැ මන් දින දේවල් හරියට කරොත් කාමදායකවත් අසාර්ථක වෙන්නේ නැහැ හරියට කරන්න ඕනේ හරියට කරන්න ඕනේ කියන දේවල් નિયમિત විදිහට ඒ විදිහට කරන්න ඕනේ හරියාකාරව ඒකනේ ඉතින් දොස්තර කෙනෙක් බෙහෙත් දෙන්නේ උදේට එකයි රෑට එකයි බොන්න කියලා බෙහෙත් වර්ගයක් අපිට දෙන්න පුළුවන්. ඒක නේ උදේට එකයි රෑට එකයි බොන්නේ දවල්ටයි හවසටයි බොනවා. ලේඩි සනීප වෙනවද? උදේ වේලා අඩු වෙනවා. ලේඩි සනීප වෙන්නේ නැහැ. හරියට දෙයක් කළොත් තමයි බෙහෙත ඇඟට අල්ලන්නේ. ඒ වගේ තමයි මේ ගුරුකරු මෙතුමිය කියන දේවල් දැන් මේ 6 වුණත් තියලා එකකින් ගැට ගන්න කිව්වම් පහක් තියලා දෙකකින් ගැට ගහුවට මේ වැඩේ වෙන්නේ නැහැ. අර මන්ත්‍රේ 108 වරක් කියන්න කිව්වම 107 වරක් කිව්වොත් ඒ වැඩේ වෙන්නේ නැහැ. 109 වරක් කිව්වොත් වැඩේ වෙන්නේ නැහැ. හරියට කියන දේ අහගෙන ධාරණය කරන ඒ දේ හරියට විශ්වාසයෙන් කළොත් වැඩේ හරියනවා. අනිවාර්යෙන්ම. මෑණියෝ හරි. ඔබතුමියගේ මේ කාල වේලාව අපිට වෙනුවෙන් මිඩංගු කරලා බොහොම ස්තුතියි තින්. මේ වගේ දේවල් අපේ මිනිස්සුන්ට දෙනවට අපේ මිනිස්සු වෙනුවෙන් මම ඔබතුමිය නැවත වරක් ස්තුති කරනවා. ඔබතුමිය මේ වගේ දේවල් කරන්න চিරාත් කාලයක් මේ දේවල් කරලා ඉහෙන් බෙලෙන් වැජ වෙන්න අපෙත් ආයුෂයන් තව කාලයක් ජීවත් වෙන කියලා අපි සුබ පතනවා ශාන්තිත් මාෂපේ YouTube channel එක හරහා. ඉතින් මේ වීඩියෝ එක බලපු ඕගොල්ලන්ට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මේ වගේ දේවල් කරන්න ගිහිල්ලා මොනවා හරි දෙනක අතපසු වීමක් කළා අමතකීමක් වුණොත් මෙතුමියට කතා කරන්න. කතා කරලා කොහොමද කරන්න කියලා අහගන්න. මෙතුමිය ඉතා කාරුණිකයි. කරුණාවන්ත ඕගොල්ලන්ට දැනෙන්නේ කතා බහ කරද්දි පිට එක්ක මේත් ඉන්නේ අම්මා කෙනෙක් නේ ඕගොල්ලන්ගේ ප්‍රශ්න දුවෙක් වගේ පුතෙක් වගේ කතා කරන්න පුළුවන් තැනක් තියක් මේ ඉන්නේ ඒක නිසා ඕගොල්ලන්ට ප්‍රශ්නයක් තියෙනවා නම් Viber WhatsApp ඊම මේ තුනම හරහා මෙතුමිය ওই දුරකථන අංකයේ මේ පහළ දාලා තියෙන දුරකථන අංකයෙන් ඉන්න කතා කරන්න වීඩියෝ කෝල් එකක් ගන්න කොහොමද මෑණියන්ට එක සැපසනී පහළ මෙතුමියට වැඩක් බාර දෙන්න බාර දීලා බලන්න වැඩි හරිනවද කියලා ඔගලන්ට ප්‍රශ්න වලට ඉතාමත් නිවැරදිව හරියාකාර පිහිට වෙන්න මෙතුමියට පුළුවන්. ඉතින් තවත් දවසක මෙතුමිය හම්බෙන්න අනිවාර්යයෙන්ම වෙනවා. ඔගලන් තියෙන ප්‍රශ්න අපිට කමෙන්ට් කරලා කියන්න. අපි කලින් ආවා වගේම ආයි පාරක් යන්න පුළුවන් මෙතුමිය බලන්න. මොකද අපිට මෙතුමියත් එක්ක කතා කරන තරම් සතුටක් වෙන නෑ. ඒ තරම් මෙතුමිය ඉතාමත් දක්ෂයි, ඉතාමත් හරි කරුණාවන්තයි. ඒකින්ද අපිත් ආසේ මෙතුමිය හම්බෙන්න නිතර එන්න. ඔගලන් තියෙන ප්‍රශ්න මෙතුමියට කතා කරලා කියන්න. ඔබතුමියත් අපිත් එක්ක කතා බහ කරලා බොහොම ස්තුතියි මෙච්චර වෙලා. ආයි බොන් මෙන්න.